අයුබෝවන් දුෂානිස්දිary YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද අපි රසම රස මාරි බිස්කට් පුඩින් එකක් හදමු. අපි පුංචි කාලේ ඉඳන්ම ගොඩාක් දෙනා ආස කරන මාරි බිස්කට් පුඩින් එක හදාගන්න හරිම ලේසි. ඒ වගේම බේක් කරන්න, ස්ටීම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ රසම රස මාරි බිස්කට් පුඩින් එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. මේ පුඩින් එක හදාගන්න අපිට ඕනි වෙනවා බටර්. මම මෙතන බටර් ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප 1යි කාලයි, අයිසින් ෂුගර් ග්‍රෑම් 250යි, නෙස්කැෆේ එහෙම නැත්නම් ඉන්ස්ටන්ට් කොෆි තේ හැන්දක් අවශ්‍ය වෙනවා. චොක්ලට් පවුඩර් මේස හැඳි 2මාරයි, වැනිලා තේ හැඳි 1යි. ඊට අමතරව අපිට මාරි බිස්කට් 30ක් වගේ අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 275යි. මෙන්න මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම පුඩින් එක හදාගන්න භාජනය සූදානම් කරගමු. මම අද පුඩින් එක අනිත් පැත්ත හරව ගන්න නිසා මේ වගේ පෑන් එකක් අරගෙන මම ඒකට ක්ලින් රැප් එකක් දාගත්තා. ඔයාලා මේක අනිත් පැත්ත හරවන්නේ නැත්නම් ලස්සනට පුඩින් ඩිෂ් එකක උනත් හදාගන්න පුළුවන්. මේ විදිහට හදාගත්ත පෑන් එක පැත්තකින් තියලා අපි දැන් කිරි මිශ්‍රණය හදාගමු. මේ වගේ භාජනයක් අරගෙන අපි ඒකට මුලින්ම ෆ්‍රෙෂ් මිල්ක් ටික දාගන්නවා. ඊළඟට ශනික කෝපි තේ හැන්දක් දාගන්නවා. දැන් අපි මේ කිරි මිශ්‍රණය හොඳින් උණු කරගමු. අපි එකතු කරගත්ත කෝපි ටික හොඳට දිය වෙනකන් අපි මේක උණු කරගන්නවා. කිරි එක උතුරනකම උණු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හොඳින් උණු කරගත්ත කිරි ටික අපි ලිපෙන් ඉවත් කරගෙන ඊළඟට බෝල් එකකට දාගන්නවා. ඊළඟට අපි මේ කිරි මිශ්‍රණය ටිකක් නිවෙන්න පැත්තකින් තියලා අයිසින් මිශ්‍රණය හදාගමු. අයිසින් මිශ්‍රණය හදාගන්න අපි මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට බටර් ටික දාගන්නවා. ඊළඟට බටර් වල තද පාට ටිකක් අඩු වෙන්න විනාඩි 2ක් විතර හොඳට බීට් කරගන්නවා. මෙන්න මේ වගේ ලා පාට වෙනකන් හොඳට බීට් කරගන්න. ඊළඟට මේ වගේ පෙරණයක් තියාගෙන අපි ගත්ත අයිසින් ෂුගර් වලින් භාගයක් දාගන්නවා. ඊළඟට අයිසින් ෂුගර් ටික හොඳට මේ වගේ හලාගමු. මේ විදිහට අයිසින් ෂුගර් ටික හලාගෙන අපි දැන් නැවතත් හොඳින් බීට් කරගන්නවා. අයිසින් ෂුගර් ටිකයි බටර් ටිකයි ක්‍රීම් එකක් වගේ වෙනකන් හොඳින් බීට් කරගන්න. ඊළඟට ඉතුරු අයිසින් ෂුගර් ටිකත් අපි මේ වගේ පෙරණයක් තියාගෙන හොඳින් හලා ගන්නවා. ඊළඟට අපි නැවතත් මේ ටික හොඳින් බීට් කරගන්නවා. මේ විදිහට බීට් කරන අතරතුර ඔයාලා බෝල් එක වටේ ගෑවිලා තියෙන මිශ්‍රණයත් මේ වගේ හොඳට ස්පැචුලා එකකින් එකතු කරගන්න. මේ විදිහට අපි ඔක්කොම අයිසින් ෂුගර් ටික එකතු කරගෙන හොඳින් බීට් කරගත්තා. ඊළඟට අපි මේකට කොකෝ පවුඩර් ටිකත් එකතු කරගන්නවා. කොකෝ පවුඩර් ටිකත් මම මේ විදිහට හොඳට හලාගෙන එකතු කරගන්නවා. දැන් නැවතත් හොඳින් බීට් කරගන්න. මේ වගේ හොඳින් ක්‍රීම් එකක් වගේ වෙනකන් අපි බීට් කරගන්නවා. මේ වගේ හොඳින් බීට් කරගෙන අපි මේ මිශ්‍රණයට ඉස්සෙල්ලා හදාගත්ත කිරි මිශ්‍රණයෙන් මේස හැඳි 2ක් එකතු කරගන්නවා. කිරි මේස හැඳි 2ම අපි එකපාර එකතු කරගන්නේ නැහැ. මේ වගේ කිරි ටිකක් එකතු කරගෙන හොඳින් බීට් කරලා ඊළඟට ඉතුරු කිරි ටික එකතු කරගන්න. මේ වෙලාවේදී ඔයාලට දැනුණොත් අයිසින් මිශ්‍රණයේ දියාරු ගතිය වැඩි කියලා ඔයාලට කිරි එකතු කරගන්නේ නැතුව ඉන්නත් පුළුවන්. නමුත් කිරි එකතු කරගත්තාම මේ අයිසින් එකට හොඳ කිරි රසයක් ලැබෙනවා. මම දැන් මේකට කිරි මේස හැඳි 2ම එකතු කරගත්තා. අන්තිමටම අපි මේකට වැනිලා තේ හැන්දත් එකතු කරගන්නවා. එකතු කරගෙන තවත් විනාඩියක් වගේ බීට් කරගන්නවා. දැන් අපි චොක්ලට් අයිසින් මිශ්‍රණය හදාගෙන ඉවරයි. මේ බලන්න ඔයාලට පේනවා ඇති අයිසින් මිශ්‍රණය ගොඩක් තදත් නැති, ගොඩක් දියාරුත් නැති පදමට තියෙනවා. දැන් අපි පුඩින් එකේ ලේයර්ස් ටික හදාගමු. අපි ඉස්සෙල්ලා ලෑස්ති කරගත්ත පෑන් එක අරගෙන අපි ඒකට මුලින්ම චොක්ලට් අයිසින් ලේයර් එකක් දාගන්නවා. මේ විදිහට දාගෙන හැන්දෙන් හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. පෑන් එකේ අඩිය හොඳට මේ වගේ හැමතැනටම යන විදිහට ලස්සනට ස්ප්‍රෙඩ් කරගන්න. මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්ත කිරි මිශ්‍රණය. කිරි මිශ්‍රණය යාන්තමින් රස්නේ තියෙද්දි අපි මේකේ බිස්කට් ටික පොඟව ගන්නවා. මේ විදිහට බිස්කට් එක පොඟව ගනිද්දි අපි මේක කැඩෙන තරමටම පොඟවන්නේ නැහැ.
මේ වගේ තප්පර 15ක් කිරි එකේ තියාගන්න. ඊළඟට අපි ඉස්සෙල්ලා දාගත්ත චොක්ලට් අයිසිං ලේයර් එක උඩින් අපි ලස්සනට බිස්කට් ලේයර් එක දාගන්නවා. බිස්කට් අතර සිදුරු නැති වෙන විදියට මේ වගේ තියාගන්න. මේ විදියට බිස්කට් ලේයර් එකක් දාගෙන අපි නැවතත් අයිසිං ලේයර් එකක් දාගන්නවා. ඊළඟට අයිසින් ටික මේ වගේ හැමතැනටම යන විදියට හැන්දින් හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. මේ විදියට ස්ප්‍රෙඩ් කරගත්ත චොක්ලට් අයිසිං එක උඩින් අපි නැවතත් බිස්කට් ලේයර් එකක් දාගන්නවා. මේ අපි දාගන්නේ දෙවෙනි බිස්කට් ලේයර් එක. ඊළඟට අපි මේක උඩින් නැවත චොක්ලට් අයිසිං ලේයර් එකක් දාගන්නවා. මේ විදිහට මම බිස්කට් ලේයර්ස් 4ක් දාගත්තා. මේ අපි දාගන්නේ අන්තිම බිස්කට් ලේයර් එක. ඊළඟට මම ඉතුරු වෙලා තියෙන අයිසින් ටිකත් මේ විදිහට බිස්කට් ලේයර් එක උඩින් දාගන්නවා. ඔයාලා මේක අනිත් පැත්ත හරවන්නේ නැතුව පුඩින් භාජනයක හදාගන්නව නම් යටම ලේයර් එකට බිස්කට් දාලා උඩම ලේයර් එකට වැඩිපුර චොක්ලට් අයිසිං දාලා හදාගන්න. මේ විදිහට පුඩින් එකේ ඔක්කොම ලේයර්ස් ටික දාගෙන අපි ක්ලින් රැප් එකෙන් හොඳට කවර් කරලා මේක දැන් ෆොයිල් එකකිනුත් මං හොඳින් වහගන්නවා. ඊළඟට අපි මේක ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 3ක් හෝ ඊට වැඩි කාලයක් හොඳින් සෙට් වෙන්න තියාගන්නවා. අපි දැන් චොක්ලට් ගනාෂ් එක හදාගමු. චොක්ලට් ගනාෂ් එක හදාගන්න මේ වගේ බෝල් එකක් අරගෙන මම ඒකට චොක්ලට් ග්‍රෑම් 75ක් දාගන්නවා. ඊළඟට ඒකටම මම බටර් තේ හැන්දකුත් දාගන්නවා. දැන් අපි මේක ඩබල් බොයිල් ක්‍රමයට දිය කරගමු. මේ වගේ වතුර එකක් හොඳින් උණු කරගෙන ඒක උඩින් අපි මේ චොක්ලට් චිප්ස් තියෙන භාජනය තියාගන්නවා. ඊළඟට අපි හොඳටම ගින්දර අඩුවෙන් තියාගෙන අපි මේ චොක්ලට් ටික හොඳින් දිය කරගන්නවා. මේ විදිහට චොක්ලට් ටික හොඳින් දිය වෙගෙන එද්දි අපි මේකට මද රස්නේ කිරි තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. දැන් නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. මේ විදිහට චොක්ලට් ටික හොඳටම දිය වුණාම අපි මේක ලිපින් ඉවත් කරගන්නවා. ඊළඟට අපි මේ විදිහට හදාගත්ත චොක්ලට් ගනාෂ් එක හොඳටම නිවෙන්න පැත්තකින් තියාගන්නවා. දැන් මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා ශීතකරණයේ දාගත්ත පුඩින් එක. මම මේක පැය 4ක් විතර හොඳින් සෙට් වෙනකන් තියාගත්තා. ඊළඟට අපි මේ වගේ පිහියක් අරගෙන වටේටම හොඳින් බුරුල් කරගන්නවා. ඊළඟට ක්ලින් රැප් එක මේ වගේ දිග හැරලා උස්සලා බලන්න මේක පෑන් එකෙන් හොඳින් ගැලවෙනවද කියලා. මේ විදිහට හොඳට ගැලවිලා එනවා නම් අපිට පුළුවන් දැන් මේක ඩිෂ් එකකට අනිත් පැත්ත හරව ගන්න. ඊළඟට මම මේ වගේ ප්ලැටර් එකක් තියාගෙන පුඩින් එක පරිස්සමට අනිත් පැත්ත හරව ගන්නවා. මේ විදිහට අනිත් පැත්ත හරවගෙන අපි දැන් ක්ලින් රැප් එක ඉවත් කරගන්නවා. ප්ලැටර් එක වටේ ගෑවිලා තියෙන අයිසින් ටිකත් මේ වගේ ටිෂු එකකින් පිහදාලා පිරිසිදු කරගන්න. දැන් මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්ත චොක්ලට් ගනාෂ් එක. මේක දැන් හොඳට නිවිලා තියෙන්නේ. අපි දැන් මේක පුඩින් එක උඩට දාගන්නවා. මේ විදිහට හැමතැනටම විසිරීලා යන විදිහට ගනාෂ් එක දාගන්න. ඊළඟට මම මේ විදිහට ස්පැචුලා එකකින් ලස්සනට ගනාෂ් එක උඩින් තවර ගන්නවා. ඉතුරු ගනාෂ් ටික මේ වගේ හැන්දෙන් ලස්සනට පුඩින් එක වටේට ඩ්‍රිප් එකක් විදිහට වැටෙන්න වක් කරගන්නවා. ඔයාලට කැමති විදිහට මේක ලස්සනට හැඩ කරගන්න පුළුවන්. ඊළඟට රෝස්ට් කරගත්ත කජු ටිකක් මේ වගේ පොඩියට කපාගෙන පුඩින් එක තවත් රස කරගන්න උඩින් මම දාගන්නවා. මේ විදිහට හදාගත්ත පුඩින් එක තවත් පැය භාගයක් ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියලා ගනාෂ් එක සෙට් වුණාට පස්සේ අපිට පුළුවන් රස බලන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස මාරි බිස්කට් පුඩින් එක. හරිම ලේසියෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් රසම රස පුඩින් එකක්. ඉතින් මං හිතනවා ඔයාලත් මේ විදිහට මාරි බිස්කට් පුඩින් එක හදලා රස බලයි කියලා. මේ බලන්න ඇතුලේ ලේයර්ස් ටිකත් හරිම ලස්සනට තියෙනවා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. ඒ වගේම දුෂානිස්ඩයරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.